අපි ඉන්නේ දැන් නේචර් ලවර්ස් හොටෙල් එකේ. අපි බලමු මේ හොටෙල් එකේ කොහොමද තියෙන්නේ කියලා. මේ හොටෙල් එක විශේෂ වෙන්නේ මේ pool එක නිසා. pool එකේ view එකත් එක්ක තමයි මේක ලස්සන තියෙන්නේ. Okay, මේ side එක deep side. අපි බලමු. එතන changing room තියෙනවා. ඕන change කරගන්න පුළුවන්. day out packages එන අයට මේ tables use කරන්න පුළුවන්. අද නම් මේ pool එකේ ඉන්නේ අපි විතරයි. කොරෝනා නිසා මේ දවස්වල ටිකක් කට්ටිය අඩුයි. එතන බේබි pool එකක් තියෙනවා පොඩි අය. හැපැත්තේ view එක. අපි day out package එකක් ඇවිල්ලා තියෙන්නේ. එතන ඇතුලේ තමයි buffet එක arrange වෙන්නේ.